ආයිබෝවන් ඔබ සියලු දෙනාටම. අද මම මේ සූදානම් වෙන්නේ ඔයගලන්ට මතක ඇති මම ඊට කලින් වීඩියෝෙන් HTML භාවිතෙන් අපි කොහොමද වෙබ්සයිට් එකක් ක්‍රියේට් කරන්න කියලා ඔයගලන්ට කියලා දුන්නා. මම අද සූදානම් වෙන්නේ එම පාඩමේ දෙවෙනි කොටස දිග හරින්නයි. හරි. ඔයගොල්ලෝ මේ එකතු වෙලා ඉන්නේ knowledge channel YouTube channel එකත් සමගින්. Knowledge with Chanul, your knowledge improver. හරි. මම දැන් මේ විදිහට HTML folder එකට යනවා අපි ගිය සති create කරගත්තා. මේ දින අපි ගිය සති create කරගත්තේ index.html කියන HTML ෆයිල් එක. හරි. දැන් ඔයගලන් මෙතන පේනවා ඇති debug log කියලා එකක් තියෙනවා. මේ debug log කියන එක තිබ්බේ නැතත් ඔයගොල්ලෝ කලබල වෙන්න එපා. මොකද මේක සමහරුන්ගේ වට විතරක් කෙන එකක්. මේක අපි type කරපු එකක් නෙමෙයි. මේගොල්ලන්ගේ සමහර ලැප් වල මේක එනවා. මේක තිබ්බත් කමක් නැහැ නැතත් කමක් නැහැ. ඒ නිසා ඔයගොල්ලන්ට මේක තිබ්බේ නැහැ කියලා බය වෙන්න එපා. හරි. මම මේ විදිහට editing notepad දාගන්නවා. මම ඔයගොල්ලන්ට පැහැදිලි කරන්නම් මේක. මම මේ විදිහට ටිකක් මේකේ type කරලා ඔයගොල්ලන්ට පැහැදිලි කරන්න ලේසි වෙන්න. හරි. මම මෙන්න මේ විදිහට පැහැදිලි කරන් යන්නම්. ඔයගොල්ලන්ට පේනවා මෙන්න මෙතන table කියලා එකක් තියෙනවා. මේ table කියන එක තමයි මේකේ ප්‍රධාන command එක. මේ ටික ඇත්තම කිව්වොත් table එකක් හදන්න අත්‍යවශ්‍යයි. නමුත් table එකේ ප්‍රධාන command එක තමයි මේ table කියන එක. මේ table කියන එක තමයි ප්‍රධාන command එක. මේකේ table එකේ border එක සහ cell padding එක සහ cell spacing එක තමයි මෙතන අපි මේව කරලා තියෙන්නේ. ඒ වගේම මම මේ විදිහට මේක තියෙනවා. ඊට පස්සේ මෙතන ඔයගොල්ලන් පේනවා ඇති මම ඒක යටි tr කියලා command එකක් ගහලා දෙනවා. මේකට කියන්නේ table row කියලා. මම ඔයගොල්ලන් මේකෙන් වෙන දේ පෙන්නන්නම්. ඊට පස්සේ tr එක අපි මෙන්න විදිහට වහලා තියෙනවා. ඊට පස්සේ මෙතන ඔයගොල්ලන් පේනවා ඇති th කියලා එකක්. මේකට කියන්නේ table header කියලා. මේක මේ තියෙන්නේ table header එක. කියන්නේ දැන් වගුව ගත්තොත් ඒකේ උඩම තියෙක chart එක ගත්තොත් ඒකේ උඩම තියෙන කොටස තමයි ප්‍රධානම කොටස. ඒතකොට table header කියන්නේ එන්නේ කොටසේ තියෙන කොටස් වලට. මම ඔයගොල්ලන්ට පෙන්නන්න මේ chart එකේ. ඊට පස්සේ මේ විදිහට මම table header එක type කරන් තියෙනවා මේ විදිහට. ඊට පස්සේ tr එක open කරලා තිනවා. ඔයගොල්ලන් පේන්නේ මේ td කියලා එකක් තියෙනවා තව යට. මේකේ ඔයගොල්ලන් පේන්නේ td කියන්නේ tr එකක් ඇතුලේ මම td කියලා එකක් ගහලා තියෙනවා. td කියන්නේ table data කියන එක. හරි. මම මේ විදිහට table data එකක් open කරගත්තා මේ විදිහට. හරි. මම මෙන්න මෙතන දැන් මම මේකේ number 1 කියලා ඔයගලන්ට පෙන්නන්න type කරගෙන තියෙනවා. චූටි වෙනස්කමක් සිද්ධ වුන නිසා මම මේ විදිහට ඒක දාගන්නම්. හරි. මම මේක open කරගෙන ඔයගලන්ට පෙන්නන්නම්. හරි. ඔයගලන්ට මෙන්න මෙතන පේනවා ඇති table මෙතන වැඩි එකක් වැරදි තියෙන වැරදි command එකක් ඇතුළේ නිසා අපි මොකක්ද වැරදි කියලා බලමු. ඔයගොල්ලෝ පේනවා මේ table header එක මේ තියෙන්නේ table data ටික. මේක තමයි මම insert කරේ නැහැ ඔයගොල්ලන්ත් එක්ක insert කරන්න ඕන නිසා. හරි. මම මේ විදිහට table data එක මෙතන වැහිලා නැහැ. හරි. දැන් මම මේකේ මේව ටිකත් insert කරලා මේක copy paste කරන් යනවා. මේක මම දානවා ඉන්දියා කියලා. ඊට පස්සේ මම මෙතන දානවා මෙතන South Asian country එකක් තමයි first country එක ඉන්දියා. ඊට පස්සේ ඒකේ population එක 1.3 billion. 3 billion. 1.3 billion මම ඊට පස්සේ මෙන්න මේ ටික copy paste කරන් ගිහින් ඊටු රටවල් ටික type කරන්න. මොකද ඒක ඉතාමත් පහසු වෙන නිසා. හරි. මම type කරා මේ විදිහට. හරි. මම මේක වෙනස් කරන් යනවා දැන්. මේක දෙක. ඊට පස්සේ මේකට මම දානවා රට වෙනුවට මේ විදිහට මම changes ටික කළා මම ඔයගොල්ලන්ට පෙන්නන්න. හරි යාළුවනේ මම මේ විදිහට දැන් මේ අටම type කරගත්තා. හරි. දැන් බලමු මේකේ final result එක මොකක්ද කියලා. ඔව් මේකේ එකක් අඩුයි. මම මේ විදිහට එකක් ගාලා මේවා කරන්න. හරි. මම ඒක දැම්මා. හරි. අපි බලමු final result එක මොකක්ද කියලා. හරි. ඔයාලට මේ විදිහට පේනවා ඉතින් ලස්සන chart එකක් ගහලා තියෙනවා. මේක තමයි table header එක. මේ තියෙන table datas. හරිනේ ඒක තමයි India population එකක තියෙනවා. මේ විදිහට මේකේ මේ හැම රටකම South Asian countries යටතේ මේ විදිහට රටවල් තියෙනවා. මේ විදිහට අපිට දාන්න පුළුවන්. බෝඩ් එක අපිට තව හීනි කරන්න පුළුවන්. අපි හීනි කරලා බලමු. හරි.
මම මේ විදිහට බෝඩ් එක පහක් කරන්නම්. ඔගොල්ලෝ එකක් වගේ දැම්මොත් නම් බෝඩ් එක පේන්නේ නැති සයිස් වලට පොඩි වෙනවා. ඒක පොඩක් ගැන සැලකිලිමත් වෙන්න. මේ තියෙන්නේ ඔගොල්ලෝ පේන ඇති චුට්ටක් මේ බෝඩ් එක පොඩි වුණා. මේ ඔයාලට පේන ඇති මේ 29 මිලියන් කියන එක වටේ මේ විදිහට ඉඩක් තියෙනවා. මෙන්න මේක තමයි සෙල් ස්පේසිං නෑ සෙල් පෙන්ඩින් කියන්නේ. මේ දෙක අතර සෙල් ස්පේසිං එකක් තියෙනවා. මේ දෙක අතර ඉඩසක් තියෙනවාට පේන ඇති. ඒකට තමයි සෙල් ස්පේසිං කියන්නේ. ඔයගොල්ලෝ සෙල් ස්පේසිං නැතුව දාන්න පුළුවන්. හැබැයි එතකොට ටිකක් chart එකේ ගතිය යන්න පුළුවන්. හරි මම මේ විදිහට හදපු ඉත අනර්ග chart එකක් පෙන්නන්නම් ඔයගලන්ට. ඒකේ command එකත් මම ඔයගලන්ට පෙන්නන්නම්. මෙන්න මේ වගේ ලොකු commands වලින් කියන්නේ මේ වගේ ලොකු charts ඔයගලන්ට හදන්න පුළුවන්. මේ වගේ මේ ටික් කරලා ඔයගලන්ට ඕනි විදිහට මේක හදන්න පුළුවන්. මේක නම් දගදී අප්ඩේට් එකක් නෙමෙයි. නමුත් මේ විදිහට ඔයගලන්ට මේක හදන්න පුළුවන්. මේ විදිහට දැන් ඔයගලන්ට පේනවා මම මේ command එක පෙන්නන්නම් දැන්. මේ තියෙන එක command එක මේ ඔයගලන්ට පේනවා අපි මුලින්ම TH එක දාලා තියෙනවා number flag country covid-19 cases deaths ඒ වගේම recovered ඒ වගේ ගාන දාලා මේ විදිහට chart එකක් මම හදලා තියෙනවා. හරි මම දැන් නැවතත් අපේ මේකට එන්නම්. හරි අදට අපගේ පාඩම් මාලාව අවසන් කරන්න කාලය ලැබී තිබෙනවා. අපි මේක අවසන් කිරීමට පෙර මම ඔයගලන්ට තවත් කමාන්ඩ් එකක් කියලා දෙන්න. ඒ තමයි center. මේ center කමාන්ඩ් එකෙන් ඔයගලන්ට පුළුවන් වෙනවා chart එක center කරගන්න. මේ center කමාන්ඩ් එකෙන් මම මේ විදිහට chart එක center කරගන්නවා. මේ විදිහට මම මේ කමාන්ඩ් එක වහනවා. දැන් බලමු ඒකේ result එක මොකක්ද කියලා. හරි මම මේ විදිහට දැන් ඒක සේව් කරන් ගිහින් මෙන්න මේක බලනවා. ඔයගොල්ලෝ වෙනදි මේ chart එක සෙන්ටර් වුණා. මම ඔයගොල්ලන්ට මේ chart වලකේ වැඩිදුර විස්තරات එක්ක ඊළඟ වීඩියෝ එකෙන් මේ chart එක සහ වෙනත් commands සම්බන්ධව කියලා දෙන්නම්. එතනම් අදට සමුගැනීමට කාලය ලිමිට් වුණා. අනිවාර්යයෙන්ම අපේ subscribe කරන්න, like කරන්න, share කරන්න අමතක කරන්න එපා. ඔයගොල්ලෝ subscribe කරාට පස්සේ එන bell icon එක click කරොත් අපි වීඩියෝ එකක් upload කරපුවානේ ඕගොල්ලන්ට ගෙන්න ගන්නත් පුළුවන්. මේක ගැටලුවක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම comment section එකේ දාන්න. මම ඒකට reply කරනවා. ඒ උත්තරේ ලබා දෙනවා ඊළඟ වීඩියෝ එකෙනුත්. එසේනම් රැඳී සිටින්න මේ knowledge channel YouTube channel